මොකද ලාලි මං පොඩි කරදරයක වෙලා ඉන්නේ. ඇඩ්‍රස් එකක් හොයාගන්න බැරුව. මගේ මේ ෆෝන් එකත් ඔෆ් වෙලා තියෙන්නේ. ඈ බං නර්ස් එකක් නේ. මළගෙයක් වෙන්න ඕනේ නේ. නර්ස් එකක් නෙමෙයි බං. ඒක හර්ස් එකක්. මළගෙයක් තමයි. නැත්තම් මිනිස්සු ඔය වගේ කාර් වල මගුල් හැරෙනවද බං උඹට? පිස්සුද බං උඹට? අනේ මේ ඕයි මං ඊට වඩා ලොකු කරදරයක වැටිලා ඉන්නේ මේ මුන්ට මේ ණයට දීලා මුන්ගේ ගණන් වරද්දලා. තමුසේ හදිසි වුණා මට හදිසි නෑ. අන්න අර ඉඳ ගන්න. පල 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 පල. පල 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 පල. අන්න ඉඳ ගන්න. පල යන. 4000 ගන්න. 12000න් හදන්න පටන් ගන්නවා පල්ලෙහාට. පල්ලෙහාට හදනවා කාපුව. සුමි මුදලාලි ටූත් බ්‍රෂ් එකක් දෙන්නකෝ. ආ කාලෙකින් දත් මදින්න වගේ. නිල් පාට එකක්ද කොළ පාට එකක්ද? ඕන පාටක් දෙන්නකෝ. මං නම් ආසම පාට රෝස පාට. කවුද මැරිලා ඉන්නේ? කවුද? හේයි කවුද මැරිලා ඉන්නේ? කවුද මැරිලා ඉන්නේ කියලා තමයි ඔයි මමත් මේ හොයන්නේ. මොකද මේ ඇඩ්‍රස් එක හොයාගන්න බැරුව මම මේ ඉන්නේ. පැය ගාණක් තිස්සේ අර හර්ස් එක එහෙට කරකවනවා මෙහෙට කරකවනවා ඔයි. මුදලාලි තව සබන් කැටයකුත් දෙන්න මට. රෙදි හෝදන්නද ඇඟේ ගාන්නද? ඇඟේ ගාන්න. මේ මොන වෙලාවද මැරිලා තියෙන්නේ? මූ මේ සින්දු කියන්න ගිහිල්ලා මැරිලා තියෙන්නේ. සින්දු කියන්න ගිහිල්ලා? ඔච්චර සැරයක්වත් හිර වුණාද දන්නේ නෑ. අනේ ඉතින් මේ සබන් කෑල්ල අද මුළු ඇඟේම ගානවනේ නේ. මුදලාලි තව රේසරයකුත් දෙන්නකෝ මට. ආ මේ මේ ඒක මේ උඹලා කියනා වගේ හුච්ච සැරයක් පුපුරලා නෙමෙයි බං ඌ මැරිලා තියෙන්නේ. ඌ මැරිලා තියෙන්නේ වෙන ගායකයෙක්ගේ සින්දු කියන්න ගිහිල්ලා. ඒ කිව්වේ? ඒ කිව්වේ ඇත්ත ගායකයා ගන්නේ ලක්ෂ 2යි. අයියේ මූ ගන්නවා ලක්ෂ 8ක්. ඈ අට වැඩි නැද්ද බං? මූ ලක්ෂ 8 ගානේ අරගෙන සින්දු කියන්න යනකොට ඇත්ත ගායකයා ඇවිල්ලා මූට ගහලා මූ මැරිලා. අප්පේ රැවුලකුත් නැතුව රේසරයක් මොකටද? ඔයාටද මහත්තයාටද? මුදලාලි මේ තමුසෙට ඒක වැඩක් නෑනේ. ඔන්න ඕක දෙනවකෝ මෙහෙට. අම්මෝ සැර. කවුරු කැපුවත් කමක් නෑ පැංචියේ මේක කැපෙනවා ලෙලි යන්න හොඳේ. කොහෙ කැපුවත් කමක් නෑ පරිස්සමෙන් ඈ. මුදලාලි මට පිපිඤ්ඤා ගෙඩියකුත් දෙන්න. හරි හරි ඉතින් කලබල කරන්න එපා. පිපිඤ්ඤා උයන්නද නැත්තම් සලාද් එකටද? නැත්තම් නැත්තම් තමුසෙට ඒ පණ්ඩිතකම් වලින් වැඩක් නෑනේ. පිපිඤ්ඤා ගෙඩියක් දීපන්. නෑ නෑ ඉතින් මම මේ කිව්වේ පිපිඤ්ඤා තියෙනවා. ඕනේ නම් ඉතින් වම්බටු. මුදලාලි මේ හැම එකටම සීමාවක් තියාගනි. කඩේට එන්නේ නෑනේ මෙතන. උඹට මමත් මිනිහගෙන්වත් නෑනේ යකෝ මෙච්චර කරදරයක්. තෝ මොකද? ඉවසන්නම් රත්තරනේ සතුටින් නම් ඔබ ඉන්නේ පෙර කළ පවක් ද ලඳුනේ සෙනෙහස මට අහිමි වුණේ. සෙනෙහස මට අහිමි වුණේ මේ තට්ටයෝ. කඩේට ගෑණියෙක් එන්න නෑ සින්දු කියනවා. මුදලාලි යන්න අර ගෑනු හොරකම් කරනවා. හිටපල්ලකෝ හිටපල්ලකෝ තොපි ඔක්කොටම මං හොඳ වැඩක් කරනවා. හොඳ වැඩක් කරනවා කිව්වේ කඩේට අලුතින් කැල්කියුලේටරයක් අරන් දෙන්න වෙන්නේ නැති නේ. කැල්කියුලේටරේ මේ තියෙන තොපි කැල්කියුලේටරේ. This girl, oh my my.